ආයුබෝවන්. අද අපි කතා කරන්නට සූදානම් වෙන්නේ හරිම වැදගත් ජාතක කතාවක් ගැන. ඒ තමයි අපන්නක ජාතකය. නැත්නම් වෙන විදිහකින් කිව්වොත් නොවරදින මාවත පිළිබඳව කතාව. මේ කතාවට ඇතුල් වෙන්න කලින් අපි පොඩ්ඩක් මේම හිතමු. ඇත්තටම කෙනෙකුට අත්විඳින්න පුළුවන් භයානකම පිපාසය මොකක් වෙන්න පුළුවන්ද? මේ ප්‍රශ්නය මතක තියාගන්න. හොඳයි, මේ කතාව දිගහැරෙන්නේ බුදුන් වහන්සේගේ ඉගැන්වීම් සම්බන්ධයෙන් මතුවෙන ලොකු ශ්‍රද්ධාවේ අර්බුදයක් මුල් කරගෙනයි. සිද්ධිය වෙන්නේ මෙහෙමයි. අනේපිඩු සිටුවරයා විසින් බුදුන් වහන්සේ වෙතට ගෝල පිරිසක්, ඒ කියන්නේ 500ක් විතර කැඳවාගෙන එනවා. හැබැයි ඉතින් ටික කාලයක් ගත වෙද්දී මේ පිරිසකේ විශ්වාසය හෙල්ලෙන්න පටන් අරන් එයාලා වෙනත් වැරදි ඉගැන්වීම් පස්සේ යන්න පටන් ගන්නවා. ඉතින් මේක ඇත්තටම ලොකු ප්‍රශ්නයක්. ඉතින් මේ වගේ අවස්ථාවක බුදුන් වහන්සේ ඒ ශ්‍රාවකයන්ට දොස් කියන්න බණින්න යන්නේ නැහැ. ඒ වෙනුවට උන්වහන්සේ හරි අපූර්ව ක්‍රමයක් අනුගමනය කරනවා. නිවැරදි දේ තෝරා ගැනීම කොච්චර වැදගත්ද කියන සදාකාලික සත්‍ය පැහැදිලි කරන්න උන්වහන්සේ අතීත භවයක කතාවක්, ඒ කියන්නේ උපමා කතාවක් කියන්න පටන් ගන්නවා. හරි. එහෙනම් අපි දැන් යමු ඒ ජාතක කතාවට. කතාව පටන් ගන්නේ පුරාණ බරණැස් නුවරින්. භයානක ගමනකට ලෑස්ති වෙන ගැල් කණ්ඩායම් දෙකක කතාවක් තමයි මේ. මෙන්න මේ තමයි අපේ කතාවේ ප්‍රධාන චරිත දෙක. එක පැත්තකින් ඉන්නවා හරිව නොයිවසිලිමත් ලේසියම්ම රැවටෙන මෝඩ නායකයෙක්. අනිත් පැත්තේ ඉන්නේ ඉවසිලිවන්ත ක්‍රමානුකූලව හිතන නුවණැති නායකයෙක්. ඒ තමයි බෝධිසත්වයෝ. මේ දෙන්නගේ චරිතවල තියෙන මේ වෙනස තමයි මුළු කතාවම තීරණය කරන්නේ. දැන් බලන්න මේ දෙන්නා තීරණ ගන්න විදිහ. මෝඩ නායකයා හිතනවා මම ඉස්සෙල්ලාම යනවා. එතකොට අලුත්ම තනකොළ පිරිසුදුම වතුර මොඩ ලැබෙනවා කියලා. ඒක ක්ෂණික වාසියක් විතරයි. හැබැයි බෝධිසත්වයෝ ඊට වඩා ගැඹුරට හිතනවා. උන්වහන්සේ දකිනවා පස්සෙන් යන එකේ තියෙන නුවණ. අනිත් අය හදපු පාරේ ලේසියෙන් යන්න පුළුවන්, යාලා කඩපු දර පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. ඉතින් පළවෙනි ගෑල් කණ්ඩායම දැන් ඇතුල් වෙනවා යක්ෂයෝ ඉන්නවා කියන අතිශය භයානක කාන්තාරයට. මෙතන ඉඳන් තමයි කතාවේ උද්වේගකරම හරිය පටන් ගන්නෙ. මේ අක්ෂයා මවනව හරිම තාත්වික මායාවක්. හිතන්නකෝ වැස්සකට අහුවෙලා මඩනාගෙන නෙළුම්මලු තෙල්ලගෙන එන රථයක්. ඒක දකින ඕනෙම කෙනෙක් හිතන්නේ ඇත්තටම ඉස්සරහ වහිනව කියලා තමයි. ඒ තරම්ම ඒක විශ්වාසදායකයි. යක්ෂයා කෑ ගහලා කියනවා අනේ මේ බර වතුර ටික විසික් කරලා දාන්න. ඉස්සරහ ලොකු වැස්සක්. වනාන්තරයේ පුරාම වතුර පිරීලා. මේක තමයි යාළගේ දුර්වලම තැනට. ඒ කියන්නේ ලේසි පාරකට තියෙන ආසාවට කෙලින්ම වදින බොරුව. ඉතින් බලන්න සිද්ධ වෙන්නේද අර මෝඩ නායකයා කිසිම දෙයක් හොයන්නේ බලන්නේ නැතුව මේ කතාව එකපාරටම විශ්වාස කරනවා. ඔහු අනකරනවා එයාලා ළඟ තියෙන වටිනාම දේ, ඒ කියන්නේ වතුර ටික ඔක්කොම හලලා දාන්න කියලා. මාරාන්තික වරදක්. ප්‍රතිඵලය හරිම දරුණුයි, හරිම ඛේදනීයයි. වතුර නැතුව පිපාසෙන් දුර්වල වුණු මුළු ගෑල් කණ්ඩායමම මිනිස්සු ගවයෝ ඔක්කොම යක්ෂයින්ට ගොදුරු වෙනවා. ඉතුරු වෙන්නේ ඇටකටු ගොඩකුයි හිස් ගෑල් ටිකකුයි විතරයි. බලන්න එක වැරදි තීරණයකින් වෙච්ච විනාශය. හොඳයි, මාසෙකමාරක් විතර ගෙවිලා යනවා. දැන් බෝධිසත්වයන්ගේ ගෑල් කණ්ඩායම අර භයානකම තැනට ළඟා වෙනවා. මෙතනින් දැන් කතාවේ මුහුණුවර සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. යක්ෂයා කලින් මායාවම මවනවා. හැබැයි ඒක දකින්න ගමන්ම බෝධිසත්වයෝ රැවටෙන්නේ නැහැ. උන්වහන්සේට සැකයක් ඇති වෙන උන්වහන්සේගේ ප්‍රවේශයේ විශ්වාසය නෙමෙයි සාක්ෂි. උන්වහන්සේ තමන්ගේ පිරිසෙන් හරිම සරල ප්‍රශ්නයක් අහනවා. කෝ සාක්ෂි? බෝධිසත්වයෝ හරියට විද්‍යාඥයෙක් වගේ පරීක්ෂණයක් කරනවා. උන්වහන්සේ අහනවා හරි වැස්සනම් වැහි සුවඳ තියෙන හුළඟක් එන්න ඕන. ඒක එනවද? අහසේ වැහි වලාකුළු තියෙනවද? කවුරු හරි විදුලියක් කෙටුව දැක්කද? ගිගුරුම් සද්දයක් ඇහුණද? මේ කිසිම දෙයකට උත්තරේ නැහැ. මේ නිරීක්ෂණ ඔක්කොම එකතු කරලා බෝධිසත්වයෝ තමන්ගේ නිවැරදි නිගමනයට එනවා. උන්වහන්සේ පැහැදිලිවම පිරිසට කියනවා මේ ඉන්නේ මිනිස්සු නෙවෙයි, මේ යක්ෂයෝ. ඇවිත් තියන්නේ අපිව රවට්ටලා අපේ වතුර ටික නැති කරන්න. ඉතින් නුවණැති නායකයාගේ අවවාදය අහන කණ්ඩායම මොකද කරන්නේ? එයාලා තමන්ගේ වටිනාම සම්පත වන වතුර ටික පරිස්සම් කරගන්නවා. යක්ෂයාගේ මායාව ගණන් ගන්නේ නැතුව ආරක්ෂිතව කාන්තාරය පහු කරලා තමන්ගේ ගමනාන්තයට ළඟා වෙනවා. හොඳයි. දැන් බුදුන් වහන්සේ මේ අතීත කතාව වර්තමානයේ ඉන්න අර ශ්‍රද්ධාව දෙදරුම් කාපු ගෝලයන්ගේ ප්‍රශ්නයට සම්බන්ධ කරනවා. මේ මුළු කතාවෙම උගන්වන ප්‍රධානම සංකල්පය තමයි අපන්නක මග්ග. ඒ කියන්නේ නොවරදින මාවත.
ප්‍රඥාවෙන් නිවැරදි අවබෝධයෙන් තෝරගන්නා කවදාවත් විනාශයට ගෙනියන්නේ නැති බවට සහතිකයක් තියෙන පාර. ඊළඟට තමයි කතාවේ බලගතුම හෙළිදරවෝ සිද්ධ වෙන්නේ. බුදුන් වහන්සේ කියනවා එදා ඒ මෝඩ නොයිවසිලිමත් නායකයා වෙල කවුරුත් නෙවෙයි අද මේ ඉන්න දේවදත්ත තෙරුන්මයි. ඊට පස්සේ උන්වහන්සේ වදාරනවා ඒ නුවණින් කටයුතු කරලා හැමෝම බේරගත්තු ඒ ගැල් නායකයා ඒ තමයි පෙර භවයකදී මම. මේ හෙළිදරව්වෙන් මුළු කතාවෙන්ම පාඩම හිතටම වදිනවා. මේ උපමාව ඇහුවට පස්සේ අර හිතේ විශ්වාසය නැති කරගෙන හිටපු ගෝලයන් 500 දෙනාටම තමන්ගේ වරද තේරෙනවා. එයාලගේ හිතේ තිබුණු සැකය නැති වෙලා එයාලා නිවැරදි මාවත තෝරගන්නවා. ඒ මොහොතේම ඔවුන් සෝවාන් ඵලයට, ඒ කියන්නේ නිර්වාණ මාර්ගයේ පළමු පියවරට පත් වෙනවා. ඉතින් මේ මුළු කතාවෙන්ම අපිට ඉතුරු වෙන්නේ හිතන්න දෙයක්. ඇස් නිලංකාර වෙන මායාවන්ගෙන් බොරු පොරොන්දු වලින් පිරුණු මේ ලෝකේ අපි කොහොමද ඇත්ත වැස්සක් සහ මායාවක් අතර වෙනස අඳුනගන්නේ? අපි කොහොමද සාක්ෂි පරීක්ෂා කරන්නේ?